මාර්ග කිලෝමීටර 1500ක් ප්‍රතිසංස්කරණය කිරීමේ ව්‍යාපෘති යටතේ මෙම මාර්ගය සංවර්ධනය කෙරෙනවා. ඒ සඳහා වැය කෙරෙන මුදල රුපියල් ලක්ෂ 117යි. සංවර්ධන කටයුතු අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. කහටගස්දිගිරිය ඊතල වැටුණු වැව් විද්‍යාලයේ නව පන්ති කාමර ගොඩනැගිල්ල සිසු අයිතියට පැවරුණා. කුවෙට් ආධාර යටතේ ඉදිකරුණු ගොඩනැගිල්ල සඳහා වැය කළ මුදල රුපියල් මිලියන 5ක්. පන්ති කාමර 4ක් පවත්වාගෙන යාමේ ඉඩ පහසුකම් මෙහි පවතිනවා. ගොඩනැගිල්ල විවෘත කිරීම පාර්ලිමේන්තු මන්ත්‍රී ඉෂාක් රහ්මාන් සහ විද්‍යාලයේ විදුහල්පති AC අමීන් යන මහත්වරුන් ඇතුළු පිරිසකගේ සහභාගිත්වයෙන් සිදු කෙරුණා.